Powered by Mr. Dealer of Sea. Yeah. හීන කියන දේවල් ඇත්ත වෙන්නත් ඕනේ. කරගන්න ඕනේ. දැක්ක හීනෙන් කාටවත්ම හානියක් නොවෙන්නත් ඕනේ. මිනිසාගේ විනාශයත් මිනිසාම වූමේ අදම ලෝකේ ජීවත් වීම නොවේ ගැටලුව බේරී සිටීමයි අභියෝගේ. හරි මොහොතේදී වැරදි කෙනා ගැලවේවි, නිවැරදි කෙනා රැඳේවි. හැම තැනකදීම තිබ්බ තැද්ද පළක් බැරි නම් ඉවසන්න බැරිම තැනේදී පුදුමයක් නොවේ නියත ධර්මතාවයයි කරන දේට වන්දියක් ලැබේවි. උගුරට හොරෙන් බෙහෙත් බොන්න බැරි බව පෙත්ත කටේ දිය වෙද්දි දැනේවි. ධර්මය අනුව ඉපදේවි මැරේවි, කර්මය අනුව මැරි මැරි ඉපදේවි. සුදුසුකම් නැත්තම් මග ඇහිරේවි, සුදුසු නම් විශ්වයෙන් ඉඩ දේවි. වත්මන් ලොව නිදහසත් හිරගෙයකි, එක්තරා තැනකදී සිර වේවි. රාමුව තුල ජීවිත ප්‍රිය වේවි, සත්‍ය නොපෙනෙන්න ඇස් පිය වේවි. මුදුරේදී ඉතා නුදුරේදී මනස වෙහෙසන මිනිසුන් නිග වේවි. සුළු වේවි ඉතා පටු වේවි, චින්තනයේ පරාසයන් හීන වේවි. මුඩු වේවි මිනිස ඇතුළාන්තයෙන් කලාවද හදවත් වලින් වියැකේවි. ඉතා සුළු දෙයකින් හිතා ඉන්න දෙයකින් සංමතිය මිනිසාගේ නිම වේවි. විශ්වාස කරන්න එපා කාවවත්, සත්‍යයක් නොවේ දිස්වාන්නේ මතු පිට ස්වාර්ථවාදී ආත්මාර්ථකාමී මිනිස් තිරිසනා කාදමා අපි කඩු ටිකක් පාන් නිදන් ඇවිත් වාඩි වෙලා ළඟින් නාඩි කියලා අල්ලාවි මරුනිල පරාර්ථකාමීගේ හොයා ගන්න අමාරුයි කලුනික බල දාපු එවුන් ගොඩ ගන්න යන් හොයන්න කලුනික බඩ කාපු එවුන් නැගිට්ටන්න යන් හොයන්න කලුනික මිත්‍යාවක් තුල ගිනි ගාත ඇති පිහිටාපන් අලු ටික පාර පැහැදිලි මාත් එක්ක යන් උඩුගම් බලා පීනන්. කාලෙ ගොඩක් නාස්ති කළනේ විස්ස ගහදි දෙගුණක් වගෙන් ගහමු දැන් අපි ගහන ගෙම හැමදාම ඉර පායද්දි මා උඹ මාසි වෙලා ආයෙත් ගමු නැති කරගත්ත හැම දෙයිම ඇදගෙන නාදි පෙරලෙදි බාල්දි විශ්වාසම එවුනුත් මාරු එකාටත් හොරෙන්ම කවර කතාද පරදු තබාන්නේ මා පමණයි තමාව තම දරුවාව ගෙන ලෝකෙර රෝස මල් ගහනාවක් පැතුවා නම් ඒ පාඩමත් අත්දැකීම ගන්නේ කොහෙන්ද මනවරු වල සුරුවා සැඩ සුළ මැද පද වදනව ඉගෙන ගත්තා නම් පොතෙන්ම කුඩ දරුවා මුණ දෙයි ඊට දාර්ශනික පිළිතුරු ගැටලුව තමගේ නොවේ නම් ඊට වඩා ලෝකෙ සමකමි වේ සාධාරණ වේ අනිත් මිනිස්සුන්ව දකින්න පුළුවන් නම් ඔබෙන්ම වා. චිත්‍ර වට්ටල ලෝකේ මහසුරු ඇවිද්දුත් මාධ්‍ය මිත්‍යාවක් පතුරුවයි 33 කෝටියක් දෙවියෝ වඳින මිනිස්සුත් බහුතරය කඳුළු වගුරුවයි. හිස් වූ මනස නොපිරෙව්වොත් ඉක්මනින් අපිත් රූකඩ වේ ප්‍රත්‍යක්ෂ යදුටුව ඉහළින් මවන දේ අහන්න දකින කියන ඉහළින් කරවන දේම කරන්න පමුණුවයි. විශ්වාස කරන්න එපා කාවවත්, සත්‍යයක් නොවේ දිස්වාන්නේ මතු පිට ස්වාර්ථවාදී ආත්මාර්ථකාමී මිනිස් තිරිසනා කාදමා අපි කඩු ටිකක් පාන් නිදන් ඇවිත් වාඩි වෙලා ළඟින් නාඩි කියලා අල්ලාවි මරුනිල පරාර්ථකාමීගේ හොයා ගන්න අමාරුයි කලුනික බල දාපු එවුන් ගොඩ ගන්න යන් හොයන්න කලුනික බඩ කාපු එවුන් නැගිට්ටන්න යන් හොයන්න කලුනික මිත්‍යාවක් තුල ගිනි ගාත ඇති පිහිටාපන් අලු ටික පාර පැහැදිලි මාත් එක්ක යන් උඩුගම් බලා පීනන්. Powered by Mr. Dealer of Sea.